සංවර්ධන කටයුතු නතර කරලා මිනිස්සුන්ට දෙන්න තියෙන දේවල් නතර කරලා වැඩන්නේ නැහැ. මිනිස්සුන්ට සමබර සංවර්ධනයක් සමබර ආර්ථික මට්ටමක් තියාගෙන යන්න ඕනේ. පහුගිය කාලේ ඇතිවෙච්ච ත්‍ස්ත ප්‍රහාරයත් එක්කත් සාධනීය ආර්ථික වර්ධනයක් පවත්වාගෙන යන්න පුළුවන්කම ලැබුණේ මේ ක්‍රමවත් ආර්ථික කළමනාකරණය නිසා. මිනිසුන්ට ප්‍රශ්න තියෙනවා. හැබැයි ඒ ප්‍රශ්න කළමනාකරණය කරගෙන මේ තීන තත්ත්වෙත් එක්ක ඉස්සරහට යන්න හොඳ වැඩපිළිවෙලක් තියෙනවා. ඒ නිසා තමයි මේ මට්ටමින් ඉස්සරහට යන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ.